English tips, spoken English, interviews වලදී, work වලදී ඕන කරන English, life එකේදී ඔයා move වෙද්දී ඔයාට English කියන දේ use කරන්නේ කොහොමද ලේසියෙන්ම වෙනස් විදියකට use කරන්න පුළුවන් tips, exams වලදී O levels, A levels සහ අනෙකුත් සියලුම grades වලට ඕන කරන English tips, English කියන language එක ඇතුළේදී ඔයාගේ English knowledge එක improve කරන්න පුළුවන් contents ගොඩක් එන්න තියෙනවා මගේ YouTube channel එකෙන්. Hi, I'm Amir Muthukumarana and I warmly welcome you all to my YouTube channel, The English Gateway. ඉතින් මම ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට, The English Gateway කියන YouTube channel එකට. English කියන එක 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 වයස් සීමාවලදී ඔයා පොඩි කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා වර්ක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, ටිකක් වයසින් වැඩි කෙනෙක් වෙන්න පුළුවන්. බට් ඔයා මොන වයසේ හිටියත්, මොන තැන හිටියත්, මොන ලෙවල් එකේ හිටියත් ඔයාට අනිවාර්යයෙන්ම මොන විදියකින් හරි ඉංග්‍රීසි කියන දේ ඕන වෙනවා. ඔයා බලන්න ඉංග්‍රීසි කියන දේ ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අන්න ඒකට ඕන කරන ඊසි ටිප්ස් ඔයාට මගේ YouTube channel එකෙන් ඉක්මනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ channel එකෙන් ඔයාට ඉංග්‍රීසි කියන වචනයක් ගත්තොත් එහෙම, ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක ගත්තොත් එහෙම, ඒකේ තියෙන සියලුම දේවල්, සියලුම කොටස් ස්පෝකන් ඉංග්‍රීසි වෙන්න පුළුවන්, එක්සෑම්ස් වලට ඕන කරන ඉංග්‍රීසි වෙන්න පුළුවන්, IELTS වලට ඕන කරන ඉංග්‍රීසි ටිප්ස් වෙන්න පුළුවන්. ඒ ගොඩක් දේවල් මේ චැනල් එකෙන් ගේන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපිත් එක්ක එකතු වෙන්න, subscribe and keep in touch with us to improve your English.